සුබ දවසක් ඔයා හැමෝටම. අපි අද එකතු වෙන්නේ Adobe Flash පාඩම් මාලාවේ දෙවෙනි එපිසෝඩ් එකත් එක්ක. ඉතින් අපි මේකෙදි කතා කරමු මොනවද අපිට කතා කරන්න තියෙන මේකේ ප්‍රධාන ෆීචර්ස් කොහොමද මේකේ බේසික් ඇනිමේෂන් එකක් හදාගන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම මෙතන තියෙන Action Script 3.0 කියන එකේ new project එකක් open කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එන blank sheet එක අපි බලමු පුංචි ඇනිමේෂන් එකක් හදලා කොහොමද මේකේ වැඩේ පියවරෙන් පියවර කරගන්නේ කියලා. ඉතින් මේකෙදී ඔයාලට කියන්න ඕනේ මේකෙදී අපිට කතා කරන්න තියෙන්නේ ප්‍රධාන වශයෙන් මෙන්න මේ Tween වර්ග තුනත් එක්ක. ඒ කියන්නේ create motion tween කියලා තියෙනවා මෙතන, shape tween, classic tween. ඉතින් මෙන්න මේ tween තුනත් එක්ක තමයි මේකේ හැම වැඩක්ම වෙන්නේ. ඉතින් අපි බලමු මේකෙදී එකින් එක මේ Tween වර්ග ටික කොහොමද මේකෙදි වැඩ කරගන්නේ කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකේ බලන්නේ classic tween එකෙන් කොහොමද පොඩි ඇනිමේෂන් එකක් හදාගන්නේ, කොහොමද මේ classic tween එක වැඩ කරන්නේ කියලා. ඉතින් මම ඉස්සලාම මෙතනින් ඇඳ ගන්නම් මෙන්න මේ විදිහට oval shape එක. oval shape එක ඇඳ ගන්න. එතකොට මේකේ outline එක purple color එක තියෙනවා, green color එක තියෙනවා මේකේ fill color එක. ඉතින් ඊට පස්සේ අපි බලමු කොහොමද පියවරෙන් පියවර මේ දේ කරගන්නේ කියලා. ඉතින් මම එදත් කිව්වා අපිට අවශ්‍යම ඒරියා එක තමයි මෙන්න මේ ටයිම්ලයින් එක. මේ ටයිම්ලයින් එකේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට චූටි කොටු තියෙනවා. ඒ කියන්නේ මේවට අපි කියනවා frames කියලා. එතකොට මේකට අපි කියනවා frames කියලා. මේ software එක හැටියට default එන්නේ තප්පරයකට තප්පරයක් ඇතුළත frames 24. ඒ කියන්නේ ඔයාලා දන්නවා සාමාන්‍ය වීඩියෝ එකක් එහෙම හැදෙන්නේ මේ frames ගොඩක එකතුවේ. ඉතින් මේ software එකේදී default එන්නේ තප්පරයකට frames 24ක් කියලා. එතකොට අපි සාමාන්‍යයෙන් වීඩියෝ එකක් හදනවා නම් පොඩි මොකක් හෝ තප්පරයක ඇනිමේෂන් එකක් හදනවා නම් අපි මෙන්න මේ විදිහට frames 24ක් පාස් කරන්න ඕනේ. මේ frames 24ක එකතුවක් තමයි අපි කියන්නේ තප්පරයක් කියලා. එතකොට තමයි අපේ තප්පරයක වීඩියෝ එක හැදෙන්නේ. ඔයාලට එම කිව්වට තේරෙන්නේ නැතුව ඇති තාමත් මම කරලා පෙන්නන්නම් ඔයාලට කොහොමද මේ දේ පියවරෙන් පියවර කරගන්නේ කියලා. මෙතනදී අපේ ස්ටාර්ට් එක මෙන්න මේ පළවෙනි පොයින්ට් එක. ඒ කියන්නේ පළවෙනි ෆ්‍රේම් එක. එතකොට මේ තියෙන පළවෙනි ලේ එක. ඔයාලට ඕන නම් මේක උඩ ඩබල් ක්ලික් කරලා මේ ලේ එක රීනේම් කරගන්න පුළුවන්. හරිද? මම මේක මේ විදිහට රීනේම් කරගන්න. ඊට පස්සේ අපිට මේ i එකෙන් පුළුවන් මේක visible true false කරන්න, lock කරන්න පුළුවන්. හරිද? මම මේ දේ ඉස්සරහට කියලා දෙන්න කොහොමද මේවා තියෙන්නේ, කොහොමද මේවා හරියටම වැඩ කරන්නේ කියලා. ඉතින් මම දැන් යන්නේ තප්පරයක වීඩියෝ එකක් හදන්න. තප්පරයක් ඇතුළතදී මෙතන තියෙන බෝලය මෙන්න මෙතනට යන විදිහට තමයි මම මේ ඇනිමේෂන් එක හදන්න යන්නේ. ඉතින් මම කරනවා පළවෙනි ෆ්‍රේම් එකේදී පළවෙනි පිටුවේදී සාමාන්‍යයෙන් මේ පිටු වගේ ඔයාලට කියන්න පුළුවන් පිටුවක් විදිහට හඳුන්වන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලට තේරෙන්නේ නැත්නම් පිටුව කියලා හිතමුකෝ අපි. සාමාන්‍යයෙන් පළවෙනි ෆ්‍රේම් එකේදී බෝලය මෙතන තියෙනවා. මට ඕනි තප්පරයක්. තප්පරයක් යනකොට ඒ බෝලේ මෙන්න මෙතනට යන්න. එතකොට මම කරන්නේ මෙතන මම කිව්වා frames 24යි කියලා. FPS කියන්නේ මෙන්න මෙතන තියෙන FPS 24යි කියලා. අපිට ඕන මේක වෙනස් කරගන්න පුළුවන්. තප්පරයකට තියෙන FPS ගාන. ඉතින් මම කරනවා තප්පරයක ඇනිමේෂන් නිසා මම යනවා මෙන්න මේ 24 වෙනි ෆ්‍රේම් එකට. ඒක උඩ ක්ලික් කරලා right button ක්ලික් කරනවා. හරිද? right button ක්ලික් කරලා මෙන්න මේ විදිහට insert keyframe කියලා එකක් තියෙනවා. මෙතන තියෙනවා බලන්න insert keyframe, insert frame, insert blank keyframe කියලා. ඉතින් මෙතනදී අපි මේ classic tween එක පාවිච්චි කරනකොට අපි මෙතනදී පාවිච්චි කරන්නේ keyframe එක. මොකද්ද මේ keyframe එක කියන්නේ? ඇත්තටම keyframe එකක් කියන්නේ අපි හිතමු අපි ගාව මෙතන ඕනිම ඔබ්ජෙක්ට් එකක් රවුමක් කොටුවක් සමනලයක ප්ලේන් එකක් ඕනිම මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් තියෙනවා. මෙන්න මේ ඔබ්ජෙක්ට් එක පොඩි හරි මූවමන්ට් එකක් වෙනවනම් මොකක් හරි එකේ චේන්ජ් එකක් වෙනවනම්
ඒ කියන්නේ මොකක් හරි වෙනසක් සිද්ධ වෙනවා නම් අපි තුන් මේක මෙහෙම පොඩක් එහාට යනවා කියලා. අන්න ඒ විදිහට පොඩි හරි මූව්මන්ට් එකක් වෙනවා නම් අන්න ඒ වගේ තැන්වලදී අපි අනිවාර්යෙන් කී ෆ්‍රේම් එකක් ඇතුළත් කරලා තමයි එතන ඒ චේන්ජ් එක කරන්න ඕනේ. අපි කරලා බලමු කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. මම යනවා දැන් මෙතන තියෙන බෝලේ මෙන්න මෙතනට අරගෙන යන්න තප්පරයක් ඇතුළතදී. මම කරන්නේ මෙතන ක්ලික් කරලා ඒක උඩ රයිට් බටන් ක්ලික් කරලා මෙතනට මම ඉන්සර්ට් කරනවා කී ෆ්‍රේම් එකක්. මේ තියෙන දේවල් මේ තියෙන පුංචි පුංචි කොටු වලට ෆ්‍රේම් කියනවා. මෙතනට මම දැන් ඉන්සර්ට් කළා කී ෆ්‍රේම් එකක්. ඒ කියන්නේ මොකක් හරි චේන්ජ් එකක් වෙන්න යන්නේ. මෙතන තියෙන බෝලේ මෙතෙන් දෙද්දි මොකක් හරි වෙනසක් සිද්ධ වෙන්න යන්නේ. ඒකයි මම කී ෆ්‍රේම් එකක් දැම්මේ. දැන් මම කරන්නේ මම මෙතන තියලා තමයි මෙන්න මේ ටයිම්ලයින් එක කරා යන කර්සර් එක මෙතන තියලා තමයි බෝලේ ඇන්දේ. මම දැන් යන්නේ මෙතනට මේ බෝලේ අරගෙන යන්න. එතකොට මම කරන්නේ පළවෙනි ෆ්‍රේම් එකේදී මේ බෝලේ මෙතන අදිනවා. ඊට පස්සේ මේ ෆ්‍රේම් එක අරගෙන යනවා මෙතනට. අවසාන ෆ්‍රේම් එකේදී මේ බෝලේ මෙන්න මේ විදිහට මෙතනින් ගෙනත් තියෙනවා. මම මෙතන සිලෙක්ට් කරන්නම් මේ දෙකම අවුට්ලයින් එකත් එක්කම මේ විදිහට මෙතනින් ගෙනත් තියෙනවා. එතකොට බලන්න මේක මෙතනට ගත්තොත් මේක තියෙන්නේ පළවෙනි එකේ 2 3 4 5 යනකොටත් මෙන්න මේ විදිහට තියෙන්නේ පළවෙනි එකේම තමයි 24 වෙනි එකට එනකොට මේ බෝලේ මෙතනට ආවා. අපිට පුළුවන් වුණා මේක මෙතෙන් ප්ලේ කරලා බලන්න පොඩ්ඩක්. මෙන්න මේ විදිහට ටක් ගාලා මෙතනට එනවා. දැක්කද? ආයෙ ප්ලේ කරලා බලමු. මෙන්න මෙතනට මේ විදිහට ටක් ගාලා එනවා. හැබැයි මෙතනට ආවට මේක මෙතන ඉඳන් මෙතනට ෆ්ලෝ වෙන ගලාගෙන එන එක අපිට පේන්නේ. එතන කිසිම දෙයක් නැහැ. මෙතන තියෙනවා තප්පරේ පටන් ගන්නකොට තප්පරේ අවසානයේ මෙතනට එනවා. එතකොට එහෙම තිබ්බොත් කිසි ගතියක් නැහැ. මේක ඇනිමේෂන් එකක් වගේ අපිට පේන්නේ නැහැ. ඉතින් මේකට අපිට පුළුවන් අර අපි කතා කරපු ට්වීන් එකක් ඉන්සර්ට් කරන්න. ඉතින් අපි කරන්නේ මේක උඩ රයිට් බටන් ක්ලික් කරලා අපි මෙතනට දානවා create classic tween කියන එක. හරිද? මම මෙතන ක්ලික් කරනවා. මෙතන ක්ලික් කළා දැම්ම කවන්නේ create classic tween කියන එක දාන්න. classic tween එක දැම්මම පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඊතලය බලා ගන්න පුළුවන්. දැන් ඊතලයක් වටන කියන්නේ මේකේ classic tween එක apply වෙලා තියෙනවා. දැන් මේ විදිහට මේක අරගෙන ගියොත් බලා ගන්න පුළුවන්. හැම ෆ්‍රේම් එකේදීම මෙන්න මේ බෝලය move වෙන විදිහ එකින් එක බලා ගන්න පුළුවන්. දැන් ප්ලේ කරලා බලුවොත් මේක මෙන්න මේ විදිහට ස්මූත් ගමන් කරනවා. අපිට මේක රන් කරලා බලන්න පුළුවන්. control enter ඔබලා මෙන්න මේ විදිහට බෝලේ යනවා. එතකොට බෝලේ මෙතන ඉඳන් මෙතනට යනවා. ඒකල එතකොට තප්පර ඉවරයි. ආයෙ මුලින් ඉඳන් ආයෙ මෙතන ඉඳන් එනවා. ඒක තමයි මේ රිපීට් වෙවි පේන්නේ. හරිද? හරි. බෝලේ දැන් මෙතනට ආවා. මට ඕනි මෙතනට ආපු බෝලේ ඊළඟ තප්පරේදී මෙතනට යන්න. ඒකට මං තව තප්පරයක් කියන්නේ මේ ෆ්‍රේම්ස් 24ක්. ඒ කියන්නේ 48ක් වෙන්න ඕනි. 45යි 46යි 47යි 48යි. එතකොට මොකක් හරි චේන්ජ් ගන්න වෙන්නේ. එතකොට මම මෙතන රයිට් බටන් ක්ලික් කරා insert keyframe කරනවා. insert keyframe කරද්දි අර tween එකත් ඔටෝම ආවා. ඊට පස්සේ මම කරන්නේ මේ 48 වෙනි එකේදී මේ බෝලේ මෙතනින් තියෙනවා. දැන් ප්ලේ කරලා බලුවොත් බෝලේ මෙතනට එනවා. මෙතනින් උඩට යනවා. හරිද? control enter ගහලා පෙන්නන්න. මෙන්න මේ විදියට මෙතනට එනවා. තප්පර දෙකකින් ඉවරයි. ඊට පස්සේ ආයෙ මුලින් ඉඳන් යන්නේ. හරි. ඊට පස්සේ මට ඕනේ ඊළඟ තප්පරේදී මෙතනට එන්න. එතකොට මොකද කරන්නේ? මේකට තව 24ක් ගන්නවා. එතකොට 48යි 24යි 72ක් වෙනවා. 72 වෙනි ෆ්‍රේම් එක ක්ලික් කරලා මෙතනින් insert keyframe කරනවා. අනිත් එක තමයි මතක තියාගන්න මම මේක මෙතනට අරගෙනම කියන්නම්. ඔයා මෙතනින් ෆ්‍රේම්ස් අඩුවෙන් ගත්ත කියලා වැඩියෙන් ගත්ත කියලා කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මෙතන වෙන්නේ ඔයාගේ වෙලාව අඩු වෙන එක විතරයි. ඔයා මෙතනින් 24ක් ගන්න නැතුව ඔයා මෙතනින් 12ක් ගත්තොත් මේක තප්පර භාගයක් වෙනවා. ඔයා මේකේ තප්පර 6ක් ගත්තොත් ඔයාගේ තප්පරෙන් 4න් එකක් වෙනවා.
අන්න ඒක තමයි වෙන්නේ. නැතුව ඔයාගේ ඩිසයින් එකට ඒ දේවල් වලට ඔයාගේ ඇනිමේෂන් වලට කිසිම බාධාවක් නැහැ. ඔයාගේ ඇනිමේෂන් ටයිම් ඩියුරේෂන් එක තමයි වෙනස් වෙන්නේ. ඊට පස්සේ මට ඕනේ මේ බෝලේ ආපහු මෙතෙන්ටම යන්න ඊළඟ තප්පරේදී. එතකොට 72යි 24යි ඊළඟට එනවා 96ක්. 96ක් කියන්නේ මෙතන 95 තියෙනවා. ඊපස්සේ 96 උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ insert keyframe කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ බෝලේ ආපහු මෙතනින් තියන්න. ඔය shift එකත් එක්ක ගත්තොත් මේක මෙතනින් ඉඳන් හරි කෙලින්ම උඩට ගන්න පුළුවන්. හරිද? එතකොට මේ ෆ්‍රේම් එකේදී මෙතන අපි පොඩ්ඩක් මුලට යමු. පළවෙනි ෆ්‍රේම් එකේදී බෝලේ මෙතන මෙහෙම අරගෙන දෙවෙනි ෆ්‍රේම් එකේදී අපි මෙතනදී අඳිනවා. දෙවෙනි ෆ්‍රේම් එක කියන්නේ 24 දී ඊට පස්සේ 48 දී මෙතන අඳිනවා. ඊට පස්සේ 72 දී මෙතන ඊට පස්සේ 96 වෙද්දී මෙතනට එනවා. control enter ගහලා බලුවා අපිට මෙන්න මේ විදිහට බෝලේ move වෙනවා බලා ගන්න පුළුවන්. හරිනේ. ඉතින් ඕක තමයි classic tween එකේ basic එක. මේ classic tween එකේ වැඩ තව ගොඩක් තියෙනවා. අපි ඉස්සරහට practical එක බලමු. අපි බලමු මේ බෝලේ මෙහෙම තියෙද්දි මේකට පොඩි රෝදයක් ආයෙ එකක් දාලා. හරි. මම මෙතනින් create කරගන්නම් තව layer එකක්. මෙතනින් new layer එකක් දානවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක තියෙනවා. එතකොට මම මෙන්න මේ ලාව create කරපු layer එක චුට්ටක් මෙන්න මේ ටික ඔක්කොම clear කරගන්න. select කරලා right button click කරලා remove frames කරනවා. එතකොට මේ හදාගත්ත layer එක free වෙනවා. ඒ කියන්නේ clear වෙනවා. ඊට පස්සේ මේක දාගන්නවා. tire කියලා මම මේක දාගන්නවා. ඊට පස්සේ මම යන්නේ මේ බෝලේ මෙහෙම එනකොට මෙතෙන්ට එනකොට මෙතන ඉඳන් tire එකක් මෙහෙම එන්න හදන්න. අපි බලමු කොහොමද කරන්න කියලා. මේකෙදි අපි tire එක open කරගන්න ඕනේ. file ගිහිල්ලා import කරගන්න ඕනේ. මම ඉස්සෙල්ලාම කරන්නේ මට අමතක වුණා මෙතන clear කරපු නිසා මොකක් හරි අඳින්න නම් අපි frame එකක් දාගන්න ඕනේ. ඒ කියන්නේ මොකක් හරි පිටුවකුනේ අපි අඳින්නේ. අන්න ඒ වගේ තමයි right button click කරන්න පළවෙනි එකේ frame එකක් දාගන්න. empty frame එකක්. හරිද? මම මේ යට තියෙන එක visible false පොඩ්ඩක් කරගන්න, පේන්න තියෙන්න lock කරගන්න. මොකුත් වෙනසක් නොවෙන්න. එතකොට මොකුත් මේකේ වෙනසක් කරන්න බෑ යට එකේ. නැත්නම් අපි අතින් වුණොත් අර උඩ එකේ damage එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතනට ගිහිල්ලා import ගිහිල්ලා stage එකට යනවා. import to stage කියන එකට. හරි ස්ටේජ් එකට ආවට පස්සේ import කරගන්න පුළුවන් අපිට කම්පියුටර් එකේ තියෙන මොන මෙතනක තියෙන ෆොටෝ එකක් ගන්න පුළුවන්. ඉතින් මම මෙතන තියෙනවා flash activity ටිකක් කරපු images ටිකක් මම මේ tire එක ගන්න. tire එක double click කරපුවම මෙන්න මේ විදිහට ඔයාලට image එක import වෙනවා. ඉතින් size එක වැඩි, resolution එක වැඩි. ඉතින් අපිට මේක resize කරගන්න වෙනවා. ඒ කියන්නේ size එක අඩු කරගන්න. අපි මෙතන ඉගෙන ගත්ත tool එක free transform tool එක. ඒක click කරලා අපිට පුළුවන් මේක shift එකත් එක්ක මෙන්න මේ විදිහට resize කරගන්න. මෙන්න මේ විදිහට resize කරලා කැමති තැනකින් තියාගන්න. හරිද? කැමති තැනකින් තියාගෙන මතක ඇතුව මේ මම කලිනුත් කිව්වා අපි මේකට import කරගන්න images අනිවාර්යෙන් මොකක් හරි කරගන්න නම් මේක right button click කරලා convert to symbol කරන්න ඕනේ. නැත්නම් මේක වැඩි කරගන්න බැරි වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා type එක graphics වලට දාන්න. graphics වලට දාලා ඔයා කැමති නම් මෙතනට name එකක් දී ගන්න. ඊට පස්සේ okay කරන්න. හරිද? ඊට පස්සේ අපිට පුළුවන් මේක ඕනින් විදියට කිසිම ප්‍රශ්නයක් නැතුව කැමති විදියට move කරන්න. ඉතින් අර කලින් කරගත්තා වගේමයි පළවෙනි එකේදී මෙතන තියෙනවා. ඊළඟට මට ඕනේ 24 වෙනි frame එකට. ඉතින් මට පස්සේ classic tween එක ඉස්සලා වගේ දාන්න පුළුවන්. මම දැන් කරන්නේ classic tween එක කලින් දාගන්න. මේක උඩ click කරලා
මෙතනට මම දානවා create classic tween කියලා. එතකොට දැන් මේ layer එකට tween එක කලින්ම add වෙලා තියෙනවා. ඉතින් අපිට තියෙන්නේ key frame ටික හදාගෙන යන්න විතරයි. ඉතින් අපි කරේ එක frame එකක් හදලා key frame එකක් හදලා classic එක add කරපු එකනේ. එහෙමත් පුළුවන් මේ විදිහටත් පුළුවන්. ඉතින් මම යනවා 24 වෙනි එකට ගිහිල්ලා මම මෙතනට right button click කරලා add කරන insert keyframe කියලා. හරිද? එතකොට දැන් මේ පළවෙනි frame එකේදී මේක තියෙන්නේ මෙතන 24 වෙනි frame එකේදී මට ඕනි මේක මෙන්න මේ විදිහට මෙතනට එන්න. හරිනේ? ඊට පස්සේ මට ඕනි 48 වෙනි එක 48 click කරන්න. ආයෙම insert keyframe කරන්න. මම shift එකත් එක්ක මෙන්න මේ විදිහට මේ බෝලේ මෙතනට අරගෙන යනවා. සම වෙන්න බෝලේ නෙවෙයි රෝදය මෙතනට අරගෙන යනවා. ඊට පස්සේ මට ඕනි මෙතනින් උඩට 72 click කරන්න insert keyframe කරන්න. මෙන්න මේ විදිහට උඩට අරගෙන යනවා. හරි. ඊට පස්සේ අවසාන එක ඕනි අවසාන තප්පරේ 96 වෙනි එක click කරන්න insert keyframe කරන්න. 96 උඩ click කළා තියෙද්දි මම මෙන්න මේ විදිහට මේක මෙතනට අරගෙන එනවා. දැන් මම මේක play කරලා බලුවා මේ බෝලේ මේ රෝදේ මෙන්න මේ විදිහට යනවා. ඊට පස්සේ මට පුළුවන් මේකත් visible කරගන්න. ඊට පස්සේ ඒක visible කරන්න නැත්නම් අපි control enter ගහලා play කරපුවාම මේ දෙකම run වෙනවා. දැන් තප්පර 4 ඉවරනකොට මේ දෙකම start point දෙකටම එනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි classic tween එකේදී අපි වැඩ කරගන්නේ. ඉතින් මේකේ ගොඩක් වැඩ තියෙනවා කරගන්න ක්‍රියේටිව් වැඩ. අපි ඉස්සරහට බලමු ප්‍රැක්ටිකල් වලදී කොහොමද කරගන්නේ කියලා. ඉතින් එතකන් try කරලා බලන්න කොහොමද මේ classic tween එක වැඩ කරන්නේ. මේ විදිහට ඔයා දන්න ඔයා ඇඳපු shape එකක්, image එකක්, බෝලයක් කොහොමද මේක move කරන්නේ කියලා